බෝඩ් මීටින් එක පටන් ගන්න කට්ටිය එනකන් මං ඉන්නේ. ඒක තමයි පැත්තකින් තියමුකෝ. මට තියෙන දෙයක් කියන්න. මට කියන්න ඕනේ මේකයි. මට කාලයක් තිස්සේ ඕන වෙලා තිබුණා මගේ බෝඩ් මීටින් එක තියන්න මගේ හිතේ තියෙන ඩිසයින් එකට මට ගැලපෙන විදිහේ හොඳ ඉඩකඩ තියෙන ලොකු ටේබල් එකක්. බලන්න මේ ටේබල් එක. මොනවද මේක හදලා තියෙන්නේ? මේක මගේ හිතේ තියෙන ඩිසයින් එකට මට ඕන විදිහට මට හදලා දුන්නේ SPK Outdoor Furniture ආයතනය. ඉතින් මට මගේ හිතේ තිබුණු විදිහටම ඒ ඩිසයින් එකම හොඳ වගකීමේ සහතිකයක් එක්ක මට ලැබුණා. ඉතින් SPK Outdoor Furniture ආයතනයට මං ස්තුතිවන්ත වෙනවා ඒ ගැන. ඒ විතරක් නෙමෙයි. මට දුන්නා ඒගොල්ලෝ ඉර එළියෙන් මගේ කොන්ෆරන්ස් රූම් එක, මගේ මේ බෝඩ් මීටින් එක තියෙන රූම් එක ආරක්ෂා කරන්න ලස්සන පැලැල්ලක්. වේවැල් යොදාගෙන නිර්මාණය කරපු පැලැල්ලක්. හරිම කල්පනාත්මක තියෙන එකක්. ඉතින් මං ස්තුතිවන්ත වෙනවා මොකද මට කැමති විදියට මගේ ඔෆිස් රූම් එක ලස්සන කරගන්න SPK ආයතනය ඒ ළඟ ඩිසයින්ස් මං වෙනුවෙන්ම කස්ටමයිස් කරලා මට දුන්නා.